අයිබෝන් අපි ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්නකොට අපි ගොඩක් හුරු වෙලා ඉන්නේ ඔෆ්ලයින් කැමරේට ස්මාර්ට් ෆෝන් මිලදී ගන්න. ඉතින් සාමාන්‍යයෙන් අපි ෂොප් එකට ගිහිල්ලා ඒ වගේම ඒ ෂොප් එකෙන් පුළුවන් නම් ඒ ෆෝන් එක පොඩක් අතපත ගාලා ඒ ෆෝන් එක මොන වගේද කියලා එක්ස්පීරියන්ස් කරලා තමයි අපි ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්න පුරුදු වෙලා ඉන්නේ. කොහොමුණත් ගිය දවස් ටිකේ ලංකාවේ තිබ්බ ලොක්ඩවුන් කේස් එකත් ඒ වගේම මේ දවස්වල තියෙන කොරෝනා පැන්ඩමික් සිටුේෂන් එකකින් හින්දාත් අපිට මේ ඔන්ලයින් ක්‍රමයට හුරු වෙන්නලා තියෙන ස්මාර්ට් ෆෝන්ස් ඒ වගේම සමහර ටෙක් ගැජට්ස් වගේ දේවලුත් අපිට ඔන්ලයින් ඕඩර් කරගන්න. ඉතින් ඒ නිසා මම හිතුවා ඔන්ලයින් ක්‍රමයට අපි ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්නවා නම් අපි බලන්න ඕනේ ප්‍රධානම දේවල් සහ ඒ ස්මාර්ට් ෆෝන් එක මිලදී ගත්තට පස්සේ අපි බලන්න ඕනේ ප්‍රධානම දේවල් ගැන විස්තර ටිකක් අරන් එන්න. ඉතින් ඒ වගේම මෙන්න මේ වීඩියෝ එකෙන් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් ගොඩක් හොඳ මට්ටමේ වෙබ්සයිට් කීපයකුත් එමෙත ලංකා වෙබ්සයිට් කීපයකුත් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හොඳයි පළවෙනි එක ඔයා ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ බජට් එක ඒ වගේම ඔයාගේ රික්වයර්මන්ට් එක අනුව තීරණය කරන්න ඕනේ ඔයා මොන ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්න කියලා. ඉතින් සාමාන්‍ය ලංකාවේ මේ වෙනකොට ස්මාර්ට් ෆෝන්ස් බ්‍රෑන්ඩ් ගණනාවක්ම තියෙනවා. ඉතින් ඒක ඔයාට කැමති චොයිස් එකක් ඔයාට තෝරගන්න පුළුවන්. ඉතින් හිතන්න ඔයා සාමාන්‍ය රුපියල් 45000කට අඩුවෙන් මිලදී ගන්න ෆෝන් එකක් නම් ඔයාට ඒ ප්‍රයිස් එකේ තියෙන මොන ෆෝන්ද කියලා පොඩ්ඩක් ඇනලයිස් කරලා ඒ ෆෝන් එකෙන් කැමති ෆෝන් එකක් ඔයාට තෝරගෙන මිලදී ගන්න තෝරගන්න පුළුවන්. හොඳයි දෙවැනි එක ඔයා අතරම ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් හොඳ සයිට් එකක් තෝරගන්න ඕනේ. ඉතින් ඒ සයිට් එක සාමාන්‍ය ගොඩක් හොඳ මට්ටමේ පිළිගත් ආයතනයක් වෙන්න ඕනේ. ඉතින් ඔයා දන්නවා මේ වෙනකොට සමහර වෙබ්සයිට් තියෙනවා බ්‍රෑන්ඩ් නිව් ප්‍රයිස් වල වඩා ගොඩක් අඩුවෙන් දාලා සල්ලි දැම්මට පස්සේ ඒ ෆෝන් එක අපිට එවන්නේ නැහැ. ඉතින් ඒ වගේ ගොඩක් හොර වැඩ මේ ලංකාවේ සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඔයා පිළිගත් ආයතනයකින් ඔයා අනිවාර්යයෙන්ම ඔන්ලයින් ඕඩර් කරන්න ඕනේ. ඉතින් ඒ නිසා මෙන්න මේ වීඩියෝ එක අවසානයේ මේ පිළිගත් ආයතන කිහිපයක වෙබ්සයිට් ගැන මම සඳහන් කරනවා. ඉතින් මේ පිළිගත් ආයතන කිහිපෙදී ඔයාට මොකද හොඳ මට්ටමේ වොරන්ටි එකක් හම්බ වෙන්න වෙනු. ඒ වගේම ඔයාගේ ෆෝන් එක හොඳ සර්විස් එකක් හම්බ වෙන්න ඕනි. ඉතින් ඒ නිසා ඔන්ලයින් ඕඩර් කරන්න කලින් හොඳ පිළිගත් ආයතනයක වෙබ්සයිට් එකකින් තමයි මේක චූස් කරන්න ඕනි. මොකද ඇත්තටම ඔයාගේ සල්ලි අපරාධ වෙනවා නැත්නම් ඔයා හරි තැනකින් මිලදී ගත්තේ නැත්නම්. ඉතින් ඒ නිසා පිළිගත් ආයතනයකින් හොඳ වෙබ්සයිට් එකකින් මේක ඕඩර් කරන්න. මොකද ඒතර ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක්. එහෙම නැත්නම් ගොඩක් හොඳ ස්මාර්ට් ෆෝන් එකක් ඔයාට මිලදී ගන්න පුළුවන්. හොඳයි තුන්වෙනි එක තමයි ඔන්ලයින් ඕඩර් කරාට පස්සේ අපි බලන්න ඕනි දේවල් මොනවද කියලා. ඉතින් ඔන්ලයින් ඕඩර් කරාට පස්සේ අපිට අපේ පාර්සල් එහෙම නැත්නම් අපේ ස්මාර්ට් ෆෝන් එක ගෙදර ආවට පස්සේ අපිට බලන්න ඕනේ තවත් ප්‍රධානම දේවල් කීපයක් තියෙනවා. පළවෙනි තමයි අපේ ස්මාර්ට් ෆෝන් එකේ බොක්ස් එක අනිවාර්යයෙන්ම සීල් පැක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ වෙනකොට හැම ස්මාර්ට් ෆෝන් එකකම ඉටි කවර් එකකින් සීල් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට සීල් පැක් නොවන ස්මාර්ට් ෆෝන් එකක් එහෙම නැත්නම් බොක්ස් එකේ සීල් පැක් නැති ස්මාර්ට් ෆෝන් එකක් ඔයාලට හම්බ වෙනවා නම් නැවත ආයෙමත් රිටර්න් කරන්න. මොකද සීල් පැක් තියෙන ස්මාර්ට් ෆෝන් එකක් තමයි හරිම බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට් ෆෝන් එකක් කියලා හඳුන්වන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ බොක්ස් එකේ එමි නම්බර් එක බලන්න. ඊට පස්සේ ඔයා ස්මාර්ට් ෆෝන් එක එළියට අරගෙන ෆෝන් එකේ තියෙන එමි නම්බර් එක චෙක් කරලා බලන්න. ඒ එමි නම්බර් එකත් ඒ වගේම බොක්ස් එකේ තියෙන එමි නම්බර් එකත් එකට ගැලපෙනවා නම් ඒක සාමාන්‍ය බොක්ස් එකේ තියෙන ඔරිජිනල් ස්මාර්ට් ෆෝන් එක තමයි ඔයාට හම්බ වෙලා තියෙන්නේ. ඒ වගේම ඕනම බොක්ස් එක මේ වෙනකොට අපිට උඩින්ම බලා ගන්න පුළුවන් TRCSL approve එක තියෙනවා. අන්න ඒ වගේ TRCSL approve ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්න. මොකද කම්පැනි එකෙන් ගොඩක් හොඳ මට්ටමේ වගකීමක් එක තියෙන ස්මාර්ට් ෆෝන් එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. මොකද මේ වෙනකොට TRCSL approve නැත්නම් ඒක ඔෆිෂියල් ඉනි ස්මාර්ට් ෆෝන් එකක් නෙවෙයි හින්දා. හොඳයි හතරවෙනි මම කතා කරන්න හිතුවා ඔන්ලයින් ඕඩර් කරද්දී තියෙන වාසි සහ අවාසි ගැන. ඉතින් මේ ගැන අපි මෙන්න මේ වීඩියෝ එකේ මුල් හරියම පොඩ්ඩක් කතා කරලා තියෙනවා. ඉතින් මේකේ තියෙන වාසියක් තමයි ඔයා ඇත්තටම ඔයාගේ කාලේ අපරාධය දාන්න දෙයක් නෑ. මොකද ඔයාට ෂොප් වලට යන්න ඕනි නැහැ. ස්මාර්ට් ෆෝන් එකක් තෝරගන්න. ඔයාට පුළුවන් ඉන්ටර්නෙට් එකේ පොඩි රිසර්ච් එකක් දාන්න. ඒ වගේම ඔයාට කැමති නම් පුළුවන් රිවිව්ස් ඒ වගේ දේවල් බලලා ස්මාර්ට් ෆෝන් එක චූස් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔන්ලයින් එකකින් ඔයාගේ මුදල් තියෙනවා නම් ඔයාට කැමති විදියට ඔයාගේ පේ කරලා ඒක ඔන්ලයින් ඕඩර් කරන්න. ඉතින් ඒක තමයි ඔයාගේ නැත්නම් කාලේ අපරාධයක් වෙන්නේ නැහැ. සාමාන්‍ය ඔයාගේ ඉන්ටර්නෙට් එකේ නැත්නම් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා නම් ඒකෙන් ඔයාට ඔන්ලයින් බයි කරන්න පුළුවන් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක. ඒ වගේම තියෙන අවාසිය තමයි මම අර කලින් ගෝ වගේ අපි හරියටම දන්නේ නැහැ මේක රිෆර්බිෂ් ෆෝන් එකක්ද ඒ වගේම මේක අන්බොක්ස් කරපු ෆෝන් එකක්ද කියලා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම අර සීල් පැක් තියෙන ෆෝන් එකක්ම තමයි බලාපොරොත්තු වෙන්න ඕනි. මොකද ඔන්ලයින් ඕඩර් කරද්දී අපිට බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට් ෆෝන් එකක් අපිට මිලදී ගන්න හම්බ වෙන හින්දා. ඒ නිසා සමහර විට අන්බොක්ස් කරපු ස්මාර්ට් ෆෝන් උත් අපිට හම්බ වෙන්න පුළුවන් ඔන්ලයින් ඕඩර් කරාම. ඉතින් ඒක තමයි තියෙන ලොකුම අවාසිය. ඉතින් ඒ වගේම මම දන්න තරමින් පිළිගත් ආයතන වල මිලදී ගන්නකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ හැම දෙයක්ම සෙටල් කරලා ගොඩක් හොඳ මට්ටමේ සර්විස් එකක්
එකක් ඒගොල්ලෝ ආට ලබා දෙනවා. හොඳයි පස්වෙනි මම කතා කරන්න හිතුවා ලංකාවේ පිළිගත් ආයතන එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් පිළිගත් ආයතන කීපයක් එහෙම නැත්නම් වෙබ්සයිට් කීපයක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් වලින් ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් මට්ටමේ හොඳ සර්විස් එකක් දෙන එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් හොඳ සර්විස් එකක් දෙන වෙබ්සයිට් පහක් ගැන. ඉතින් ඒකෙන් පළවෙනි වෙබ්සයිට් එක තමයි daras.lk කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයා දන්නවා ඇති ලංකාවේ මේ වෙනකොට ඔන්ලයින් මාකට් එකේ ඉහළින්ම ඉන්න තැනක් තමයි මේ daras.lk කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයා කැමති ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා නම් ඒක සර්ච් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් daras mall එකේ තියෙනවා. ඒ වගේම වෙනම shop වලත් අපිට වෙනම sellers-ලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලට කැමතිම ස්මාර්ට් ෆෝන් එකක් තෝරලා මේකෙන් choose කරලා buy කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට කැමති නම් කාඩ් එකෙන් pay කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කැමති නම් මේක cash on delivery පහසුකමත් තරහ දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එක ගෙදරට ආවට පස්සේ ඔයාලට සල්ලි දෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ මට්ටමේ වෙබ්සයිට් එකක් තමයි මේ daras.lk කියන වෙබ්සයිට් එක. ඊළඟ වෙබ්සයිට් එක තමයි techtricks.lk කියන වෙබ්සයිට් එක. ඉතින් මේක මම අඳුරන කෙනෙක් තමයි කරන්නේ මොහමඩ් ඉබ්‍රහීම් අයියා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ස්මාර්ට් ෆෝන් ගණනාවක්ම විකුණන්න දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔන්ලයින් buy කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා කැමතිම ස්මාර්ට් ෆෝන් එක තෝරගෙන මෙතන add to cart කරලා ඔයාලට පුළුවන් මේකෙන් ඕඩර් එකක් දාන්න. ඉතින් ඕඩර් එකක් දැම්මට පස්සේ ඒ අදාළ කෙනාවම සම්බන්ධ කරගන්නවා. මේක කොහොමද ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ? ඔයාලට කාඩ් එකෙන් pay කරනවද? එහෙම නැත්නම් cash on delivery පාසුකමත් ඒගොල්ලෝගේ තියෙනවා. ඉතින් එකක් කතා කරන්න ඔයාලට පුළුවන් මෙන්න මේ ආයතනයෙන් වගකීමක් ඇතුව මෙන්න මේ ස්මාර්ට් ෆෝන් ඔන්ලයින් buy කරගන්න. හොඳයි ඊළඟ සයිට් එක තමයි aitechmobile.com කියන සයිට් එක. ඉතින් මේකේ සම්පූර්ණ නම ඇවිල්ලා aitech. ඉතින් aitechmobile.com කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ යන්න පුළුවන්. ඉතින් මම link එක දාලා තියන්නම්. ඉතින් මේකට ගියාමත් අර කලින් තිබ්බා වගේම තමයි ඔයාලට ස්මාර්ට් ෆෝන්ස් ඒ වගේම ස්මාර්ට් ඇක්සසරිස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ කැමතිම ස්මාර්ට් ෆෝන් එකක් මේකිනුත් choose කරලා අර වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඔයාලට කැමති ගාණක් තියෙනවා නම් ඕඩර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේක add to cart කරලා මේක ඕඩර් එකක් දෙන්නට පස්සේ ඒගොල්ලෝ ඔයාලට කෝල් කරනවා. ඉතින් කෝල් කරගත්තට පස්සේ ඔයාලට කැමති payment method එකකින් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කාඩ් එකෙන් pay කරන්න පුළුවන්. එහෙම නැත්නම් cash on delivery පාසුකමක් තියෙනවා යාළුවගේ. ඉතින් ඒවත් contact කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ site එකනොත් ඔයාලට වගකීමක් ඇතුව හොඳ ස්මාර්ට් ෆෝන් එකක් මිලදී ගන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි සරලවම අපි ස්මාර්ට් ෆෝන් එකක් ඔන්ලයින් හරහා මිලදී ගන්නකොට බලන්න ඕනේ දේවල්. ඉතින් ඊට පස්සේ අපිට සර්විස් එක ඔන්ලයින් හරහා මේගොල්ලෝගෙන් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලංකාවේ මේ වෙනකොට තියෙන ස්මාර්ට් ෆෝන් ඔෆිෂියල් තියෙන ස්මාර්ට් ෆෝන් බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නම් ඒ ස්මාර්ට් ෆෝන් බ්‍රෑන්ඩ් එකත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලට ඔෆිෂියලි ඒගොල්ලොත් එක්ක වොරන්ටි ක්ලේම් කරගන්න ඒ වගේම සර්විස් වගේ දේවලුත් කතා බහ කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ වීඩියෝ ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඇත්තටම ඔන්ලයින් හරහා ඔයා ස්මාර්ට් ෆෝන් මිලදී අරගෙන තියෙනවද? ඒ වගේම ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මෙන්න මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න පල්ලෙහා තියෙන ඔතපට subscribe button එක ක්ලික් කරලා ඊට හැපැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කරන්න. ඒතර මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟට notification එක ගෙන ගන්න පුළුවන්. ඒ වගේම follow කරන්න අපි Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.